හායි සියලු දෙනාට සුබ රාත්‍රියක්. එස්තර් පින්ටු අද ඔයගොල්ලන්ට පොඩ්ඩක් කතා කරන්න ආවා. හැබැයි දුකයි කනගාටුයි අපේ ලංකාවේ මිනිස්සු ගැන ඇයිද කියලා තේරෙන්නේ නෑ. එස්තර් පින්ටු මගේ චැනල් එක මේ පිට රටවල් 15ක් බලනවා. ඒගොල්ලෝ සබ් කරලා තිනවා. අපේ රටේ කට්ටිය බැලුවට 1500 ගණන් අපේ රටේ කට්ටිය බලලා තිනවා මගේ චැනල් එක. නමුත් සබ් කරලා තියෙන්නේ අඩුවෙන්. ඇයි දන්නේ නෑ, මාර කනගාටුයි අපේ මිනිස්සු සිංහල මිනිස්සු ගැන. මොකද කෙනෙක් නැගිටිනවට කැමති නැති ජාතියක් කියලා මට හිතෙනවා අපේ කට්ටිය. මොකද ඇයි ඒක තමයි අපේ වගේ රටවල් දියුණු නැත්තේ. මොකද තව කෙනෙක් නැගිටිනවට කැමති නැති හින්දා කමක් නෑ. ඉතින් මගේ ලැබීම නෙමෙයි, මං සබ් දාන්න කියලා හිඟා කනව නෙමෙයි, සබ් කරන්න කියලා හිඟා කනව නෙමෙයි. ඕගොල්ලන් කැමති නම් මං ඉදිරියට ගිහිල්ලා මගේ අනාගතය සුබ වෙනවට, අනාගතේ මං හොඳ අනාගතයක් තියෙන පුද්ගලයෙක් වෙනවට සබ් එකක් දාලා යන්න. නැත්තත් මං තරහ නෑ, මොකද ඔයගොල්ලෝ බලනවා හරි මගේ වීඩියෝ බලනවානේ. ඔයගොල්ලෝ කැමති නම් මං මේ කතා කරන එක හරි වීඩියෝ ෂෙයා කරලා යාළුවන්ට යවන්න, සබ් එකක් දාන්න පුළුවන් නම් සබ් එකක් දාන්න, බැරි නම් කමක් නෑ. හැබැයි එච්චර කුහක වෙන්න එපා ලංකාවේ මිනිස්සු. මොකද අපේ රට මෙච්චර දුප්පත් වෙලා තියෙන්නේ අපේ මිනිස්සුන්ගේ ඔන්න ඔය ගතිය හින්දා. හැබැයි පිට රටේ එහෙම නෑ. එහෙනම් සුබ රාත්‍රියක්. ඔයගොල්ලෝ හිතන පතන විදිය සුබ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් එපමණයි.